අයිබෝවන් සුබුදෑසනක් නිදහස් සතියන්තේ ඔබ අප මේ විදිහට මුණ ගැහෙන්නේ වීකෙන්ඩ් සන්ෂයින් තුලින්. වෙලාව හරියටම උදේ 6යි. උදේ 6 වෙනකොට ඔබ දන්නවා සෙනසුරාදා ඉරිදා දවස්වල වීකෙන්ඩ් සන්ෂයින් අරගෙන අපි එනවා. දවසේ ජාතික පුවත්පත් ඒ වගේම තවත් බොහෝ තොරතුරු ඔබට කියන්න සූදානම්. මේ අතරදී විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ අපි තවමත් අවදානමින් ගත කරන කාල සීමාවක් මුළු මහත් ලෝකයේම කොරෝනා වෛරසයට මුහුණ දීලා ඉන්න කාල සීමාවක් ඊයේ දවසේදීත් අපි දැක්කා. කොරෝනා ආසාදිතෙක් පැනලා ගිහිල්ලා බොහොම ඉක්මනට ඒ කොරෝනා ආසාදිතයව ඒ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වූ පුද්ගලයාව අල්ලගන්න අපේ ආරක්ෂක අංශ වලට හැකියාව ලැබුණා. මහ ජනතාවගේ විමසිලිමත්භාවය නිරන්තරයෙන්ම අපි අගය කරන බව මතක් කරන්න ඕනේ. ලෝකයේ දැන් මේ වෙනකොට 1,59,30,662 දෙනෙකුට කොරෝනා ආසාදනය වෙලා තිනවා. ඒ අතරින් මරණ 6,41,867ක් වාර්තා වෙනවා. සුවය ලැබූ පිරිස 97,15,983ක්. මේ තමයි ලෝකයේ තත්ත්වය. වඩාත් විමසිලිමත් අවධානයෙන් අපි ගත කරමු කියන කාරණාව අපි නිතර ඔබට මතක් කරන්න සූදානම්. 11 is the time. Good morning once again and welcome back. You're here with us on the Weekend Sunshine on ITN's Classic Weekends, and now the time has come for us to take a look at all the local newspapers in detail. Najit is ready to get started with Divaina. අද දවසේ දිවයින පුවත්පතෙන් අපි සූදානම් පත්තරවල විස්තර මේ විදිහට පටන් ගන්න. අද ජූලි මාසයේ 25 වෙනිදා සෙනසුරාදා දිවයින පුවත්පත ප්‍රධාන සිරස්තලයේ විදිහට වාර්තා කරන්නේ IDH එකෙන් පනී ජාතික රෝහල ළඟින් මතුවේ කොරෝනා රෝගියා ගිය තැන් බුද්ධ්‍යංශ පීරයි. රෝහල් ළඟට ගොස් ඇත්තේ ත්‍රිරෝදයකින් කෙලින් වීදියට ආපු විදිය රහසක් කියලා අද දවසේ මේ සටහන ලියන්නේ ප්‍රදීප් ප්‍රසන්න සමරකෝන් සමගින් ප්‍රියන්ත මද්දුමාරච්චි. කොරෝනා වෛරසය ආසාදනය වීම හේතුවෙන් IDH රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටියේදී ඊයාළුවෙම 2:30ට පමණ පලා ගිය පුද්ගලයා කොළඹ ජාතික රෝහලේ බාහිර රෝගී අංශය අසලදී උදේ 10:30ට පමණ සොයාගත් බව බස්නාහිර පළාත බහර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතා වැඩිදුරටත් පැවසිය කියලා ওই විදිහට ප්‍රධාන සිරස්තලේ වාර්තා කරන රෝහල් ළඟට ගොස් ඇත්තේ ත්‍රිරෝද රථයකින් හැබැයි කෙලින් වීදියට ආපු විදිය රහසක් කියලා දිවෙන ওই විදිහට ලියනවා. ඉතින් බුද්ධ්‍යංශ මේ පිළිබඳව විමර්ශන කටයුතු සිද්ධ කරනවා. කෙලින් වීදියට ආවේ කොහොමද IDH රෝහල් ගාවින්නම් කියන කාරණාව පිළිබඳව. ඒ නිසා ඒ පැමිණියේ පොදු ප්‍රවාහන බස් රථයකින් නම් නැත්නම් වෙනත් විදිහකින් නම් ඒ පිළිබඳවත් වැඩියෙන් අවධානය යොමු කරන්න ඕනේ. ඔය අතරේ වසංගත රෝග විද්‍යාංශය කියනවා රෝගියා කළ වැඩෙන් ආයෙත් අවදානමක් කියලා මේ සටහන ලියන්නෙත් ප්‍රදීප් ප්‍රසන්න සමරකෝන්. අංගොඩ IDH රෝහලෙන් කොරෝනා රෝගියෙකු පලාවෙත් සමාජයේ සැරසැරීම නිසා යලි අවදානමක් හටගෙන ඇතැයි වසංගත රෝග විද්‍යාංශ අධ්‍යක්ෂ විශේෂඥ වෛද්‍ය සුදත් සමරවීර මහතා දිවයිනට ඊයේ පැවසිය කියලා ওই විදිහට උපසිරස්තලයක් විදිහට වාර්තා කරනවා. ඔය අතරේ අපි දැක්ක මද්ද්‍රව්‍ය ජාවාරම් සම්බන්ධයෙන් ප්‍රසිද්ධ අංගොඩ ලොක්කාගේ අංගොඩ ලොක්කා මිය ගියා කියලත් පසුගිය දවස්වල රාවයක් ගියා. මේ ඇත්ත නැත්ත හොයන්නද දන්නේ නැහැ. කොහොම වුණත් උපසිරස්තලයක් දිවයින පුවත්පත මේ විදිහට ලියනවා. අංගොඩ ලොක්කාගේ දෙමව්පියන්ගෙන් CID ප්‍රශ්න කරයි. සුජීව තත්සර ලියන්නේ සංවිධානාත්මක අපරාධ කල්ලි සමාජිකයෙකු වන ලසන්ත චන්දන පෙරේරා හෙවත් අංගොඩ ලොක්කාගේ දෙමව්පියන්ගෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ප්‍රශ්න කර ප්‍රකාශ සටහන් කරගෙන තියෙනවා. මේ දෙමව්පියෝ මේ පිළිබඳව මේ සිදුවීම් පිළිබඳව දන්නවද? ඇත්තටම මේ අංගොඩ ලොක්කා කියන කෙනා නැත්තම් ලසන්ත චන්දන පෙරේරා මිය ගිහිල්ලාද? මේ සියලු තොරතුරු පිළිබඳව දැනගන්න ප්‍රශ්න කළා කියලා තමයි ওই විදිහට දිවයින පුවත්පත කියන්නේ. ඒ අතරදී කොස්කෝඩ තාරකගේ ජාත්‍යන්තර ජාලය සොයා පරීක්ෂණ කියලා කීර්ති වර්ණකුල සූරිය ලියන්නේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඝාතනය කරන බවට කොස්කෝඩ තාරක නම් ඇති මද්ද්‍රව්‍ය චාවරම් කරු කර ඇති තර්ජනයට අදාළව ඔහුගේ ජාත්‍යන්තර ජාලය ගැන ඉන්ටර්පෝල් සහ යුරෝපෝල් පොලිසිවල සහයෙන් පරීක්ෂණ ආරම්භ කරලා තියෙනවා කියලා අද දවසේ දිවයින පුවත්පත ඔය විදිහට කියනවා. ඒ අතරදී පාස්කු ප්‍රහාරය පිළිබඳව සොයා බලන ජනාධිපති කොමිසමේ විමර්ශන කටයුතු වල නිරත නිලධාරීන් වනාත විල්ලුවේ මද්‍රසා පාසලට ගිහිල්ලා තියෙන විමර්ශනයක් කරන්න. පාස්කු ප්‍රහාරය සොයන ජනාධිපති කොමිසම වනාත විල්ලුවේ මද්‍රසා පාසලට එයි. මේ ලියන්නේ නලින් හෙන්දුරුගොඩ පුත්තලම වාර්තාකරු. සහරාන්ලාගේ පාස්කු ප්‍රහාරය සම්බන්ධව විමර්ශනය කරන ජනාධිපති පරීක්ෂණ කණ්ඩායමේ විශේෂ විමර්ශනයක්
ඊයේ පුත්තලම වනාතවිල්ලුව කරතිව් මද්රසා පාසලේදී පැවැත්වුණා කියලා මේ පාසලේ ඡායාරූපයකුත් එක්ක තමයි ওই විදියට වාර්තා කරන්නේ. ඒ අතරේ දැන් පාසල් ආරම්භ වෙනවා 27 වෙනිදා ඉඳන් 11 ශ්‍රේණිය 12 ශ්‍රේණිය 13 වෙනි ශ්‍රේණිය අද ඒ ගැන දිවයින මේ විදිහට ලියන්නේ 11 12 13 ශ්‍රේණිය 27 දා පටන් ගන්නේ. කියන්නේ හෙට නෙවෙයි අනිද්දා සඳුදා දවසේදී පටන් ගන්නවා. රජයේ සියලුම පාසල්වල 11 12 සහ 13 යන ශ්‍රේණි ලබන 27 වෙනිදා සිට නැවත විවෘත කිරීමට අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කළා තියෙනවා කියලා දිවයින ওই විදිහට කියනවා. ඒ අතරේදී PCR 1,50,000ක් කළා කියලා අමාත්‍යතුමිය පවිත්‍ර වන්‍යාරච්චි මහත්මිය කියනවා. කුෂාන් සුබසිංහ ලියන්නේ COVID-19 ආසාදිතයන් හඳුනා ගැනීම සඳහා සිදු කෙරෙන PCR පරීක්ෂණ 1,50,000ක් ඊයේ දිනේ වන විටත් සිදු කර ඇති බව සෞඛ්‍ය දේශීය වෛද්‍ය අමාත්‍ය පවිත්‍ර වන්‍යාරච්චි මහත්මිය ප්‍රකාශ කළා කියලා ওই විදිහට සඳහන් කරනවා. අපි දැන් මීගමුව බන්ධනාගාරයේදී දැක්කම ශීතකරණ ඇඳ ඇතිරිලි කොට්ට මෙට්ට මේ හැමදේම අර බන්ධනාගාර රැඳවුවන්ට මද්ද්‍රව්‍ය සම්බන්ධ අපරාධ චෝදනා ලැබපු ඒ පිළිබඳව අත්අඩංගුවට අරගෙන නඩු කටයුතුත් සිද්ධ වෙන පිරිස් වලට ඒ විදිහට සැප පහසුකම් ලබා දීලා තියෙනවා. ඒ අතරේ අපරාධකරුවෙක් පිටපුද්ගලයෙකුට සල්ලි ගෙවා බන්ධනාගාරයට ශීතකරණයක් අරන් කියලා හෝටල් හිමියෙකු කළ පරිත්‍යාගයක් බව හැඟවීමට අනුරුද්ධ සම්පායෝගයේ බලපෑම් මත කූට ලේඛන හදලා කියලා නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් මහත්තයා අධිකරණයට කිව්වා කියලා තමයි අද ඒ.ජේ. අබේනායක දිවයිනට ලියන්නේ. නීති විරෝධී ආකාරයෙන් මීගමුව බන්ධනාගාරයේ රැඳවියන්ගේ පරිහරණය සඳහා ලබා දී තිබියදී අත්අඩංගුවට ගත් ශීතකරණය හෝටල් හිමියෙකු විසින් කළ පරිත්‍යාගයක් බව ඒත්තු ගැන්වීමට වෑයම් දරා ඇතත් ඒ බන්ධනාගාරයේ රඳවා සිටින ප්‍රධාන පෙළේ අපරාධකරුවෙකු විසින් පිටස්තර පුද්ගලයෙකුට මුදල් ගෙවා ගෙන්වාගත් ශීතකරණයක් බව මේ දක්වා සිදු කළ විමර්ශනවලට අනුව අනාවරණය වී ඇතැයි නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් මහතා මීගමුව මහේස්ත්‍රාත් අධිකරණයට පැවසිය කියලා. ඉතින් බන්ධනාගාර රැඳවුවම සල්ලි දීලා ශීතකරණ අරගන්නවා. ඉතින් ටිකක් හිතන්න කොයි වගේ තැනකද අපේ බන්ධනාගාර පහුගිය කාලේ තිබ්බේ කියලා. ඒ අතරේ පාස්කු ප්‍රහාරය ගැන රෝ එකට හරි තොරතුරු දුන්නේ කටුවපිටියේ බෝම්බකරුගේ බිරිය කියලා මේ පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන කොමිසමේ තොරතුරු වලින් හෙළි වුණේ අර කටුවපිටිය ශාන්ත සෙබස්තියන් දේවස්ථානයට ප්‍රහාරයක් එල්ල කරපු ඒ බෝම්බකරුගේ බිරිය. ඇය දමිළ ජාතික කාන්තාවක් විවාහයෙන් පස්සේ මුස්ලිම් ආගමට හැරුණා. ඒ අතරේදී කීර්ති වර්ණකුළු සූරිය මේ විදිහට ලියනවා පාස්කු ප්‍රහාරය ගැන ඉන්දිය රෝ බුද්ධ සේවාවට නිවැරදිම තොරතුරු ලබා දී ඇත්තේ කටුවපිටියේ පල්ලියට ප්‍රහාර එල්ල කළ බෝම්බකරුගේ බිරිය වූ පුලතිසි මහේන්ද්‍රන් බව බුද්ධ්‍යංශ තහවුරු කරගෙන තියෙනවා කියලා DNA පරීක්ෂාවෙන් අපි දැක්කා. අර අම්පාරේ සිද්ධ වෙච්ච පිපිරීමෙන් ඇය එතන හිටියේ නැහැයි කියලා තොරතුරු හෙළි වෙලා තිනවා. එහෙමනම් පුලතිසි මහේන්ද්‍රන්ට දැන් මොකද වෙලා තියෙන්නේ පිළිබඳවත් විමර්ශන කණ්ඩායම් පරීක්ෂණ සිද්ධ කරනවා. ඇය ඉන්දියාවට පලා ගිහිල්ලාද නැත්නම් ඇත්තටම ලංකාවේ තවමත් ඉන්නවද? දෙවෙනි ප්‍රහාරයක් ගැන පසුගිය කාලේ කතා බහට ලක් වුණා. කෙසේ වෙතත් ආරක්ෂක අංශවල සහයෙන් බුද්ධ්‍යංශවල සහයෙන් දෙවෙනි ප්‍රහාරයක් සිද්ධ වෙන එක වළක්ව ගන්නටත් අපිට හැකියාව ලැබුණා. ඒ අතරේ බැසිල්ලා උසාවි ගේන්න පෙර බන්ධනාගාර බසය ආවේ කොහොමද කියලා තවත් ප්‍රවෘත්තියක් මේ විදිහට අද දවසේ දෙවෙන ලියනවා. බැසිල්ලා උසාවි ගේන්න පෙර බන්ධනාගාර බසය ආවේ කොහොමද? වහාම විමර්ශනයක් කර 30 වෙනිදාට පෙර වාර්තාවක් දෙන්න ජනපති කොමිසම රහස් පොලිස් ඒකකයට නියෝග කරයි කියලා මේ දේශපාලන පරිගැනීම් පිළිබඳව විමර්ශන සිදු කරන කොමිසමෙන් අනාවරණය වෙන කාරණා හිටපු ආර්ථික සංවර්ධන අමාත්‍ය බැසිල් රාජපක්ෂ එම අමාත්‍යාංශයේ හිටපු ලේකම් වෛද්‍ය නිහාල් ජයතිලක සහ හිටපු දිවිනැගුම අධ්‍යක්ෂ ජෙනරාල් RAAK රණවක යන මහත්වරුන් පොලිස් මූල්‍ය අපරාධ කොට්ටාසය විසින් 2015 අප්‍රේල් 22 වෙනිදා අත්අඩංගුවට ගෙන කඩුවෙල මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමටත් පෙර බන්ධනාගාර බස් රථයක් එම අධිකරණ භූමියට පැමිණී කෙසේද යන්න ගැන වහාම විමර්ශනයක් සිදු කරන ලෙස පසුගිය රජයේ දේශපාලන පරිගැනීම් විමර්ශනයේ පිළිබඳ කොමිසම සඳහන් කළ තියෙනවා. එක්කෝ මේ කලින් ඉඳන්ම දැනගෙන ඉඳලා තියෙනවා අත්අඩංගුවට ගන්නවා කියලා. ඒ හින්දා බස් රථයක් ඇවිල්ලා තියෙන තුල නැත්තම් ඉතින් අත්අඩංගුවට ගනීද දන්නේ නැහැ කියලා හිතලා බස් එකක් ආවද දන්නෙත් නැහැ. කොහොම හරි මේ අත්අඩංගුවට ගන්න නියෝග කරනත් කලින් බස් එකක් ආපු එක ගැන බන්ධනාගාර බස් රථයක් ආපු එක ගැන පරීක්ෂණ සිද්ධ කරනවා කියලා තමයි ওই විදිහට වාර්තා වෙන්නේ. ඒ අතරේ මහ බැංකුව මිලියන 11,829ක කොරෝනා ණය අනුමත කරයි කියලා ශාම් නුවන් ගණේවත්ත ලියන පුවත ශ්‍රී ලංකා මහ බැංකුව මේ වසරේ ජුලි 13 වෙනිදා සිට ජුලි 23 වෙනිදා දක්වා කාලයේදී සෞභාග්‍ය COVID-19 පුනරුද්ධ සහන ණය වැඩසටහන යටතේ නව ණය 3,985ක් සඳහා
රුපියල් මිලියන 11,829ක් අනුමත කර ඇතැයි ශ්‍රී ලංකා මහ බැංකුව පවසයි කියලා වැඩිදුරටත් ඔය විදිහට කියනවා. අපි දිවෙන පුවත්පතෙන් තෝරගන්න අන්තිම ප්‍රවෘත්තිය අර බන්ධනාගාර සිදුවීම සම්බන්ධයෙන්ම තමයි මීගමුව හිටපු බන්ධනාගාර අධිකාරිගේ පෙත්සමට නීතිපති විරෝධතා දක්වයි කියලා ඒ.ජේ. අබේනායක ලියන්නේ. අත්අඩංගුවට ගැනීම වළක්වන අතුරු තහනම් නියෝගයක් නිකුත් කරන ලෙස ඉල්ලා මීගමුව හිටපු බන්ධනාගාර අධිකාරී අනුරුද්ධ සම්පායෝ විසින් ගොනු කර තිබූ රිට් ආඥා පෙත්සම විභාගයට ගැනීමට අවසර ලබා දීමකින් තොරවම ප්‍රතික්ෂේප කරන ලෙස නීතිපතිවරයා ඊයේ පස්වරුවේ අභයාචන අධිකරණයට මූලික විරෝධතාවක් ඉදිරිපත් කළා කියලා ওই විදිහට සඳහන් කරනවා. දෙවෙනි පුවත්පත තමයි මේ පිළිබඳව අද දවසේ කියන්නේ. දෙවෙනි පුවත්පතෙන් පස්සේ අපි සූදානම් චතුරංගි තෝරගන්න Daily Mirror පුවත්පත. That's right. I have the Daily Mirror in hand with me, and right on top of the newspaper, the main headline says escaped COVID-19 patient surrenders is the main headline this morning. Army and SIS tracking down those who came in contact with him as well. We can see a photograph of the escaped patient on the top of the newspaper and an illustration that shows how the patient escaped from the IDH hospital as well as how he came to the Colombo National Hospital. To give you some more details, it also says the Army and the State Intelligence Service have launched a mega operation to track down all those who came in contact with the COVID-19 patient who escaped from the National Infectious Disease Hospital last morning to prevent a transmission into society, while a separate investigation was launched to find out how he managed to escape. Army Chief Lieutenant General Shavendra Silva has told the Daily Mirror. Moving to the bottom half of the newspaper, right at the center of the newspaper, we can see a photograph of a protest that is just in front of the Prime Minister's office at Flower Road. And the description on the photograph says SJB supporters seen holding placards outside Prime Minister's office at Flower Road against the recent remarks made by Premier Mahinda Rajapaksa about SJB leader Sajid Premadasa and his wife not bearing a child, is what the story says. Protesters say MR has insulted all women, is a headline on that particular photograph. On the extreme right-hand side of the newspaper, we can see some more sub-headlines that we're going to take a look at this morning. We'll make Colombo free of shanties, says the Prime Minister. Future government of ours will resume this program and provide proper housing to low-income families, is what the story says. Prime Minister Mahinda Rajapaksa said yesterday a future Sri Lanka Podujana Peramuna government would make Colombo free of shanties. Just below that, a couple of other sub-headlines that we're going to take a look at. PHI's strike continues. They had no battle with any trade union, but a genuine struggle to protect people from COVID-19, is what the story says. And next to that, Sri Lanka granted $130.3 million and used $57 million so far, says Dr. Bandara, and that is funds from the World Bank that Sri Lanka has received. Sri Lanka has received $130.3 million from the World Bank for the COVID-19 emergency response and health systems preparedness project, and only $57 million rather has been used up to date, Project Director Dr. Jayasundara Bandara has said yesterday. Below that, we can see another sub-headline, of course related to the coal power plant, and it says no decision yet on the fourth coal power plant, says Amaravira. The Power and Energy Ministry has been able to avoid buying emergency power from the private sector at 40 rupees per unit, though cabinet approval has been obtained to do so. At the bottom corner of the newspaper, we can see another interesting headline that says Excise Department fires its guard nabbed with 125 grams of methamphetamine, is what the sub-headline says. Warns strict action against any other excise official involved in the case. There's a quote that says the excise chief took a strict decision of dismissing the fresher as an example to any other corrupt officer or sleuth in the department involved in similar activity. At the bottom of the newspaper, we can see rather a disturbing photograph of a terrible looking accident. And the headline says husband and wife killed in road tragedy. To give you some more details of this accident, it says a 43-year-old husband and his 40-year-old wife were killed, while their 2 children and the car driver were injured when the car they were travelling in crashed into a lamp post opposite the Yakala Weekly Fair on Thursday night. You can see a little illustration as well of how the accident took place in Yakala
on Thursday night. To take a quick look at a few more sub-headlines depicted in the Daily Mirror this morning very quickly. 2020 O-level private candidates should only apply online is another sub-headline depicted in the Daily Mirror this morning. Private candidates who are sitting the GCE ordinary level examination 2020 should apply only via online, the Department of Examinations has announced yesterday. Just above that, we can see a quote by Ranil Wickramasinghe, and it says, "Don't give terrorists an ethnic or religious label," says Ranil. The late Prime Minister D.S. Senanayake once said citizens of this country should identify themselves as Sri Lankans, no matter whether they are Tamils, Sinhalese, Muslims or Burgher, is what Ranil Wickramasinghe has quoted saying late Prime Minister D.S. Senanayake. Just above that, the final sub-headline that we're taking a look at on the Daily Mirror this morning, it says 14-year-old dies under suspicious circumstances is the headline. To give you some more details on this rather sad story, it says investigations reveal that the boy's trouser and underwear had been lowered at the time the body was discovered. Kaluthura North Police yesterday informed the Kaluthura Magistrates Court regarding the mysterious death of a 14-year-old child inside an open almirah in a house. A very, very sad news that we're hearing this morning. I think there should be strict infections taken in controlling such situations. And with that, we have come to the end of the Daily Mirror this morning, Najith. ඔය විදිහට තමයි චතුරංගි ඩේලි මිරර් පුවත්පත හත් දවසේ ප්‍රවෘත්ති වාර්තා කරන්නේ. තවත් පත්තර කිහිපයක්ම තියෙනවා බලන්න. දිවයින පුවත්පත බැලුවා, දිනමින, ලංකාදීප, මේ වගේම ඉංග්‍රීසි ජාතික පුවත්පත් මේ සියල්ල බලන සූදානම්. ඊට කලින් අපි විරාමයක් ලබා ගමු. 6:30 is the time. Good morning once again and welcome back. You're here with us on the Weekend Sunshine on ITN's Classic Weekends. We hope everyone's having a fantastic Saturday and Sunday. And of course, we do invite all of you to be a part of ITN's Classic Weekends throughout this weekend. As of course, we have some fantastic programs to keep you entertained throughout this whole Saturday and Sunday as well. Now, just before the break, we were taking a look at a couple of local newspapers. We have some more papers to go through as well. And Najith is ready to get started with the first page of Dinamina. අපි දිනමින පුවත්පත බලන්න සූදානම් වෙන්නේ. ඊයේ දවසේ රටේ ප්‍රධාන පුවත බවට පත්වෙච්ච කාරණාව අද දවසේ දිනමින පුවත්පතත් ප්‍රධාන සිරස්තලයේ විදිහට වාර්තා කරනවා. IDH රෝහලින් පැන්න කොරෝනා ආසාදිතයා පැය කිහිපයකින් හසු වෙයි. රෝගේ පැතිර යාමේ අවදානමක් නැහැ. අල්ලා ගන්න සහාය දැක්වුවන්ට ත්‍යාග කියලා රක්ෂණ ශ්‍රේයන්ත ලියන්නේ. මුල්ලේරියාව IDH රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටි රෝගියෙකු ඊයේ අලුයම රෝහලින් පැන යාමේ ආందోලනාත්මක සිද්ධිය දිමවට පත් වූයේ ඉතා කෙටි කාලයක් තුළ එම රෝගියා කොළඹ ජාතික රෝහල අසලදී ආරක්ෂක අංශ බහරයට ගැනීමෙන් පසුවයි කියලා ওই විදිහට ලියනවා. ඒ අතරදී විශේෂයෙන්ම තවත් පුවතක් වාර්තා කරනවා දවසේ දිනමින පුවත්පත PCR පරීක්ෂණ 1,50,000ක් සිදු කර අවසන් කියලා. මේ විදිහට කොරෝනා ආසාදිතයා පිළිබඳව වැඩිදුරටත් තොරතුරු කියනවා. පැනගොස් සිටියේදී නැවත අල්ලා ගන්නා ලද එම COVID-19 ආසාදිතයා COVID-19 රෝගය හේතුවෙන් කොළඹ නගරයේ අනාරක්ෂිතයයි හෝ රෝගයේ පැතිර යාමේ අවදානමක් නැති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නීතිඥ ජාලිය සේනාරත්න මහත්තයා කිව්වා කියලා. ඔබ මේ දකින්නේ PCR පරීක්ෂණ 1,50,000ක් සිදු කර අවසන්යේ අසරේ ඊට යටින් තියෙන රජයේ පාසල්වල 11 12 13 ශ්‍රේණි සඳුදා සිට හෙට නැවේ අනිද්දා දවසේ ඉඳන් විවෘතයි කියලා. ඒ අතරදී ආරක්ෂක ලේකම්තුමන් කියනවා කුමන තර්ජන පැමිණියත් පාතාලයේ මඩින මෙහෙයුම නතර කරන්නේ නැහැ කියලා. එතුමන් විශේෂයෙන් සඳහන් කරන කුමන තර්ජන පැමිණියත් පාතාලයේ මඩින මෙහෙයුම නතර නොකරන බව ආරක්ෂක ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරාල් කමල් ගුණරත්න මහතා පවසයි. වසර 30ක් පුරා දිව්‍යගිය යුද්ධයේ මුල සිට අග දක්වා තමන් සහ යුද හමුදාපතිවරයා රාජකාරී කළ බවත් එහිදී මීට වඩා තර්ජන එල්ල වුණද බාරගත් කාර්යය නිසිලස අවසන් කළ බව අනුරාධපුරයේ පැවති උත්සවයකින් අනතුරු මාධ්‍ය වෙත අදහස් දක්වමින් ආරක්ෂක ලේකම්වරයා වැඩිදුරටත් පැවසුවා. මේ රටේ අවුරුදු 30ක යුද්ධයක් තිබුණා. මේ යුද්ධයේ මුලින් ඉඳන් අග දක්වා හිටපු නිලධාරියෙක් මම. ඒ වගේම හමුදාපතිවරයාත් මුලින් ඉඳන් අග දක්වා හිටියා. අපිට ජීවිත තර්ජන එල්ල වුණේ අද ඊයේ නෙවෙයි. එහෙම තර්ජන එල්ල වුණා කියලා අපි අපේ රාජකාරිය නතර කළේ නැහැ කියලා ආරක්ෂක ලේකම්තුමන් වැඩි දුරටත් සඳහන් කරනවා. ඒ අතරේදී එතුමන්
දැන් වත්මන් ආරක්ෂක ලේකම්තුමන් අපි දන්නවා ජනාධිපතිතුමන් එවක ආරක්ෂක ලේකම්වරයා වශයෙන් කටයුතු කළා. එතුමන් කියන කතාවක් ජනාධිපතිතුමන් කියන කතාවක් අද දවසේ දිනමින පුවත්පත මේ විදිහට ප්‍රධාන සිරස්තල අතර වාර්තා කරනවා. ඓතිහාසික ස්ථානවලට හානි කිරීමට ඉඩ තබන්නේ නැහැ. ජනපති බෞද්ධ උපදේශක සභාවේදී පවසයි. පුරාවස්තුවලට හා ඓතිහාසික ස්ථානවලට හානි කිරීමට කිසිවෙකුටත් ඉඩ නොතබන බවත් එවැනි සියලු ස්ථාන ජාතික උරුමයන්සේ සලකා ආරක්ෂා කරන බවත් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා බෞද්ධ උපදේශක සභාවේ සිව්වෙනි සභාවාරයේදී ඊයේ ප්‍රකාශ කළා කියලා වැඩිදුරටත් සඳහන් කරනවා. ඒ අතරේ විපක්ෂයේ පැත්තෙන් එන කතාවලටත් අවධානය යොමු කරන්න ඕනේ. ඊට කලින් දේශපාලන වශයෙන් පරිගැනීමට බොරු නඩු පවරා ඇතනම් රනිල් වගඋත්තරකරුවෙකු වෙනවා කියලා දේශපාලන පරිගැනීම් පිළිබඳ ජනාධිපති කොමිසමේ සභාපතිතුමන් කියනවා. හිටපු අගමැති රනිල් වික්‍රමසිංහ මහතාගේ කැබිනට් සංදේශයක් මකින් පිහිට වූ දූෂණ විරෝධී කමිටුව දේශපාලන පරිගැනීම් කිරීමට බොරු නඩු පවරා ඇතනම් රනිල් වික්‍රමසිංහ මහතාද කොමිසම හමුවේ වගඋත්තරකරුවෙකු වන බව දේශපාලන පරිගැනීම් පිළිබඳ සොයාබැලීමේ ජනාධිපති කොමිසමේ සභාපති විනිසුරු උපාලි අබේරත්න මහත්තයා ඊයේ දවසේ ප්‍රකාශ කළා කියලා අද දවසේ දිනමින පුවත්පත ඔය විදිහට සඳහන් කරනවා. ඉතින් ඒ අතරේ රනිල් වික්‍රමසිංහ මහත්තයා කියන කතාවක් දිනමින මේ විදිහට ලියනවා. සිරිකොත අල්ලන්න ආවොත් පොලිසි උසාවිය යන්න වෙනවා කියලා. සිරිකොත අල්ලන්න ආවොත් පොලිසි උසාවිය යන්න වෙනවා කියලා. දැන් එතුමන්ලගේම වර්ණය කොළ පාට සමගි ජන බලවේගයත් අරගෙන තියෙනවා කියලා එතුමන්ලගේ පැත්තෙන් චෝදනාවක් තියෙනවා. ඒ අතරේ සිරිකොත අල්ලන්න ආවොත් එහෙම පොලිසි උසාවිය යන්න වෙයි කියලා එතුමා කියන කතාව. ඒ අතරේ ඊට යටින් තියෙනවා සජිත් ප්‍රේමදාස මහත්තයා කියන කතාවක්. ආණ්ඩුවක් පිහිටුවා පසු දිනම තෙල් මිල අඩු කරනවා කියලා ශිවන්ති ප්‍රනාන්දු ලියන්නේ. සියාණ්ඩුවක් පිහිට වූ දිනට පසුදාම තෙල් මිල අඩු කිරීමට කටයුතු කර එතැන් සිට රට සමෘද්ධිමත් කිරීමට පියවර ගන්නා බව සජිත් ප්‍රේමදාස මහතා ඊයේ නාවලපිටියේදී පැවති ජනහමුවකදී පැවසුවා කියලා. ඊට අමතරව එතුමා 20000කුත් දෙනවා කියලා තියෙනවා. ওই විදිහට තමයි දිනමින ওই විදිහට වාර්තා කරන්නේ. ඒ අතරේ කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවේදී අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහත්තයා කියපු කතාවක් ලුම්බිනි රඟහල නවීන පහසුකම් සහිතව ප්‍රතිසංස්කරණය කරනවා කියලා අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහත්තයා කියනවා. දේශීය නාට්‍ය ප්‍රදර්ශනයේ මහගෙදර වැනි ලුම්බිනි රඟහල නවීන පහසුකම් සහිතව ප්‍රතිසංස්කරණය කිරීමට කටයුතු කරන බව උසස් අධ්‍යාපන තාක්ෂණ නවෝත්පාදන සහ තොරතුරු තාක්ෂණ හා sannivedana ඇමති සම කැබිනට් ප්‍රකාශක අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහත්තයා කිව්වා කියලා අද දිනමින වාර්තා කරනවා. ඒ අතරේ මේ හිටපු රජය යහපාලන රජයේ පැවති සමයේ බුද්ධ්‍යංශ ප්‍රධානීන් සතිපතා කැඳවීමට ඉල්ලා සිටියත් මෛත්‍රී රනිල් ආරක්ෂක මණ්ඩලයේ කැඳවුවේ මාසයකට සැරයයි. මෛත්‍රී රනිල් ආරක්ෂක මණ්ඩලයේ කැඳවුවේ මාසයකට සැරයයි. හිටපු ජනාධිපති ලේකම් පාස්කු කොමිසම හමුවේ කියයි කියලා දිනමින ලියන්නේ. ගායන් කුමාර වීරසිංහ ලියන පුවත ජාතික ආරක්ෂක මණ්ඩලයේ සතිපතා පවත්වන ලෙසට තමා ඇතුළු බුද්ධ්‍යංශ සහ ආරක්ෂක ප්‍රධානීන් ඉල්ලීම් කළද හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන සහ හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහත්තරුන්ගේ එකඟතාව මත එය මාසකට වරක් පැවැත්වීම දක්වා අඩු වූ බව හිටපු ජනාධිපති ලේකම් පී.බී. අබේකෝන් මහතා පාස්කු විරුද්ධ ප්‍රහාරය සම්බන්ධයෙන් කරුණු සොයා බලන ජනාධිපති කොමිසම හමුවේ සාක්ෂි ලබා දෙමින් ප්‍රකාශ කළා කියලා වැඩිදුරටත් ওই විදියට ලියනවා. ඒ අතරේ මහින්දගේ රුව ලිතට නඩු දැමූ යහපාලන ආණ්ඩුව රනිල්ගේ රුව සහිත ලිතක් පළ කළා කියලා දිවිනැගුම හිටපු අධ්‍යක්ෂ ජෙනරාල් ආර්.ඒ.කේ රණවක මහත්තයා කියනවා. රෝෂන් තුෂාර ලියන්නේ 2015 වසරේදී දිවිනැගුම කෘෂි ලිතට මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමාගේ රුව පළ කිරීම සම්බන්ධයෙන් තමන්ට නඩු පැවරුවද යහපාලන ආණ්ඩුවේ හිටපු අගමැතිවරයාගේ රුව පළ කරමින් 2001 වසරේද ලිතක් මුද්‍රණය කර තිබූ බව හිටපු දිවිනැගුම අධ්‍යක්ෂ ජෙනරාල් ආර්.ඒ.කේ රණවක මහතා දේශපාලන පරිගැනීම් පිළිබඳ කොමිසමට සඳහන් කළා කියලා. ඔය අතර මේ වැලිකඩ බන්ධනාගාරේ තාප්පේට ඉහළින් චිලි පේස්ට් ලුණු දෙහි ක්‍රීම් බෝතල් 3ක් කියලා බුද්ධිකායි බුලාන ලියන්නේ. මේ වැලිකඩ බන්ධනාගාරේ කාන්තාංශ තාප්පේට ඉහළින් තමයි මේ විදිහට ඇතුළට දාලා තියෙන්නේ. මුහුණේ ආලේප කරන ක්‍රීම් බෝතල් 3ක් චිලි පේස්ට් සහ ලුණු දෙහි ඇතුළත් පාර්සල් 3ක් බන්ධනාගාර නිලධාරීන් විසින් සොයාගෙන තියෙනවා කියලා සමහරට බන්ධනාගාරේ රැඳිවියෙක්ට දෙන්න පවුලේ ඥාතියෙක් හරි එව්වද දන්නේ නැහැ මේ විදියට තාප්පේ උඩින්
තමුන් ආස කරන දේවල් ක්‍රීම් බෝතල් 3ක්, චිලි පේස්ට්, ලුණු දෙහි මේ වගේ දේවල්. තව ටික දවසක් යනකොට තව දේවල් දායිද කියලාත් අපිට හිතෙනවා. කොහොම වුණත් ඉතින් මේ ගැන ආරක්ෂක අංශ අවදීන් ඉන්න ඕන කියන කාරණාව අපි මතක් කරනවා. ඔය අතර මේ අද දවසේ දෙවෙනි පුවත්පතත් මේ පුවත වාර්තා කළා. දිනමිනත් ඒ ගැන කියනවා. බැසිල් ඇතුළු පිරිස උසාවියට ගෙන යාමට පෙර බන්ධනාගාර බස් රථයක් අධිකරණ භූමියට ආවේ ඇයි කියලා ප්‍රශ්නාර්ථ ලකුණක්ද සහිතව රෝෂන් තුෂාර ලියන්නේ. අපි මේ පිළිබඳව කලිනුත් සඳහන් කළා. මේ කලින්ම දැනගෙන හිටියද දන්නේ නැහැ මේ පිරිසව අත්අඩංගුවට අරගෙන බන්ධනාගාර ගත කරනවා කියලා. ඔය අතරේ රවි CIDට ජූලි 27 වෙනිදා නැත්තම් සඳුදා දවසේදී රවි කරුණානායක මහත්තයාව CIDට කැඳවන්න නියමිතයි කියලා සුභාෂිනී සේනානායක ලියනවා. ඒ අතරේ සම්පායෝ ඉල්ලූ පෙත්සම ගැන තීරණය සඳුදා දවසේදී ලබා දෙන්න නියමිතයි. ඒ අතරේ රිෂාඩ් බදියුදීන් මහත්තයාත් CIDට එනවා කියලා තියෙනවා 27 වෙනිදා. ඒ කියන්නේ හෙට නෙවෙයි අනිද්දා දවසේ සඳුදා දවසේදී. අද දවසේ ওই විදිහට ප්‍රවෘත්ති වාර්තා කරන අතරදී අපි දිනවෙන පුවත්පතේ අවසන් පුවත තෝරගන්නවා. ඇසළ පෙරහැරේ ප්‍රථම කුඹල් පෙරහැර අද කියලා මහනුවර ඓතිහාසික දළදා මාලිගයේ පෙරහැරේ ප්‍රථම කුඹල් පෙරහැර අද දවසේදී පැවැත්වෙනවා. ඒ අතරේදී කතරගම පස්වෙනි පෙරහැරත් අද පැවැත්වෙනවා කියලා අද දවසේ ලංකාදීපේ වාර්තා කරනවා. අපි ඔබට ඒ ගැන කියන්න සූදානම්. ඊට කලින් අපි බලමු ඩේලි නිවුස් පුවත්පත මොනවද කියන්නේ කියලා. That's right. It's time to take a look at the first page of the Daily News this morning. Right on top of the newspaper. Now, there was a lot of talk on CBSL as well as the Federal Reserve Pact yesterday. And the main headline on the Daily News is just about that. It says CBSL refutes false reports on Federal Reserve Pact. We can see a photograph of the central bank as well as the Federal Reserve in New York depicted in the newspaper as well. It says the Central Bank of Sri Lanka yesterday reiterated that its agreement with the Federal Reserve Bank in New York is not extraordinary by any measure and constitutes an independent financial instrument available for use when required by central banks around the world. Now, the statement found widely in media that the CBSL is pledging $4.5 billion worth of US Treasury securities to obtain a credit facility of $1 billion is totally false, the CBSL said last night in a news release. Now, that's the main headline this morning. Right next to that, we can see another two sub-headlines, one of which says extra protection for archaeological sites, says the president. Najit also reported the same thing in a singular newspaper as well. It says the government will explore the possibility of amending the archaeology ordinance, President Gotabaya Rajapaksa has said yesterday. Just below that, we can see another sub-headline that says Sri Lanka, UK talks to boost trade and investment. The story says Foreign Relations Minister Dinesh Gunawardena and the Minister for International Trade of the UK, Ranil Jayawardena, discussed stepping up bilateral trade and investment and expanding the areas of cooperation during a teleconference yesterday. Moving on to the bottom half of the newspaper, right at the center, we can see along with a photograph, the description says health authorities in Munaragala used the specially modified ambulance to conduct PCR tests on artists participating in the Katharagama Asala festival, where the swab samples are taken by a medical worker who is in a hermetically sealed environment with only his hands jutting out. Here, an artist undergoes a PCR test as seen in the photograph depicted at the center of the newspaper on the Daily News this morning. A couple of other sub-headlines that we're going to quickly take a look at. Around 4,500 election complaints have been received so far. The National Election Commission in a press release has stated that they had received 137 complaints related to the forthcoming general election during the period of the 21st of July and the 22nd of July as well. Just below that, the story we saw on all the other newspapers this morning, escaped COVID-19 patient has been apprehended. And finally, at the bottom of the newspaper, we can see some reports on the election 2020, and here's what the Daily News reports. Country needs a new constitution, says Basil. SJB is a separate party, says Ranil. Sajid has a great vision for country, says Hirunika, and politicians playing racist card to gain power, says Anura Kumara Dissanayake. That's a quick look at the Daily News, the first page of the Daily News this morning for you. ඔද අපි සූදානම් තවත් පත්තර බලන්න තියෙනවා. ඊට කලින් විරාමයක් ලබා ගමු.
Hello, hello. Good morning once again. It looks like it's going to be a beautiful Saturday. There was a little bit of rain the past couple of days, but today it looks like it's going to be a bright and sunny Sunday and Saturday this weekend. So we hope that you're going to go out with your families and have a beautiful time. But if you are staying indoors, we do invite you to stay tuned into ITN's Classic Weekends and enjoy the fantastic entertainment that we have in store for you. Right now, we have the first page of the Lanka Deepa ready to be read out, Najis. ලංකාදීප පුවත්පතේ අද දවසේ ජුලි මාසේ 25 වෙනිදා සෙනසුරාදා දවසේ ප්‍රධාන සිරස්තලය කුඩු අල්ලන්න හදද්දී ජාවාරම්කාරී පොලිස් නිලධාරිනිය මරන්න හදලා කියලා ටිකක් වෙනස් සිරස්තලයක් කුඩු අල්ලන්න හදද්දී ජාවාරම්කාරී පොලිස් නිලධාරිනිය මරන්න හදලා කියලා නිමන්ති රණසිංහ ලියන පුවත මද්‍රව්‍ය වැටලීමකට ගිය පොලිස් නිලධාරිනියක පැලියගොඩ මන්සන්දේදී සිය යතුරු පැදී හප්පා බරපතල තුවාල සිදු කර මනුෂ්‍ය ඝාතනයක් සිදු කිරීමට තැත් කළයි කියන මද්‍රව්‍ය ජාවාරම්කාරියක ලබන 4 වෙනිදා තෙක් රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙසට කොළඹ අතිරේක මහේස්ත්‍රාත් බණ්ඩාර නෙළුම්දිනිය මහතා ඊයේ නියෝග කළා කියලා අද ලංකාදීපේ ප්‍රධාන සිරස්තලයේ විදිහට වාර්තා කරනවා. ඒ අතර උපසිරස්තලයක් මේ බසේදී පික් පොකට් ගැසූ රාලහාමි කොටු වෙයි කියලා රාජකාරිය මිරියහන පොලිසියේ ශ්‍රීනාත් ප්‍රසන්න ජයසූරිය ලියන්නේ කළුතර සිට කොළඹ දක්වා දහවනේ වෙමින් තිබූ පෞද්ගලික බස් රථයක ගමන්ගත් කාන්තාවකගේ රුපියල් 4000ක් සහිත මුදල් පසුම්බියක් සොරාගත් බව කියන පොලිස් බටයෙකු ඊ අත්අඩංගුවටගත් බව මොරටුව මූලස්ථාන පොලිසිය වැඩිදුරටත් කියයි කියලා ওই විදිහට සඳහන් කරනවා. දැන් ටිකක් පරිස්සම් වෙලා ඉන්න වෙනවා. මේ පික් පොකට් ගහන කට්ටිය විවිධ වෙස් වලින් එන්න ඉඩ තියෙනවා. ඒ අතරේ රවිට රිෂාඩ්ට අධිකරණයෙන් දී තිබූ නියෝග සංශෝධනය කෙරේ ප්‍රකාශ දීමට සද්දා CIDට කියලා නිමන්ති රණසිංහ ලියන්නේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පවතින විමර්ශන වලට අදාළව ප්‍රකාශ ලබා දීම සඳහා හිටපු අමාත්‍ය රිෂාඩ් බදුදීන් මහතාට සහ රවි කරුණානායක මහතාට අධිකරණයෙන් දී තිබූ නියෝග විමර්ශන වලට සහ මැතිවරණ කටයුතු වලට බාධා නොවන පරිදි සංශෝධනය කිරීමට කොළඹ කොටුව මහේස්ත්‍රාත් රංග දිසානායක මහතා ඊයේ තීරණය කළා කියලා ওই විදිහට කියනවා. සඳුදා දවසේදී මේ අය අධිකරණයට CIDටත් පැමිණෙන්න නියමිතයි ප්‍රකාශ ලබා දීම සඳහා. ඒ අතරේ ඇමරිකානුවෙක් බසේදී මිය යයි කියලා ගොඩබිය ඇත්තේ යක්කලින් JAL ජයසිංහ ලියන්නේ කොළඹ සිට මහනුවර බලා ඊයේ පෙරවරුවේ 10 වෙනි වෙමින් තිබූ පෞද්ගලික බස් රථයක ගමන් කරමින් සිටි ඇමරිකානු ජාතිකයෙකු බස් රථය තුලම මිය ගොස් ඇතැයි පොලිසිය කියයි කියලා කොළඹ සිට මහනුවර බලා 10 වෙනි වූ මෙම පෞද්ගලික බස් රථයට ඇමරිකානු ජාතිකයා ගොඩබිය ඇත්තේ යක්කල ප්‍රදේශයේදී වන අතර බස් රථය තුල සිහිසුන්ව සිටිනු දැක ඇති බව මගීහු ප්‍රකාශ කරලා තියෙනවා රියදුරාට සහ කොන්දොස්තරවරයාට. ඉන් අනතුරුව වැඩිදුරටත් නිරීක්ෂණය කරනකොට නැත්නම් බලනකොට මේ විදේශිකයා මිය ගිහිල්ලා තියෙන බව තමයි වාර්තා වෙන්නේ. ඒ අතරදී ඊයේ දවසේ රටම කැළඹූ ප්‍රවෘත්ති අද දවසේ ලංකාදීපේ වාර්තා කරන ඡායාරූපිකුත් එක්කව කොළඹ ජාතික රෝහලේ බාහිර රෝගී අංශය අසලින් සොයාගනු ලැබූ කොරෝනා ආසාදිතයා යලි IDH රෝහලට රැගෙන යාම සඳහා සෞඛ්‍ය ආරක්ෂක ක්‍රමවේද යටතේ ගිලන් රථයකට නංවා ගනු ලැබූ අවස්ථාව කියලා ඡායාරූපයකුත් එක්කයි වාර්තා කරන්නේ. මේ PPE නැත්නම් personal protection equipment පෞද්ගලික ආරක්ෂක ඇඳුමත් අන්දවල තමයි මේ විදිහට ගිලන් රථයට නගගන්නේ. පිටකොටුවට පයින්ම ඇවිත් එතනින් ත්‍රිරෝදයෙන් රෝහලට IDH රෝහලින් පැන්න කොරෝනා ආසාදිත කුඩ්ඩා සොයාගනී කියලා මේ විදිහට සුජිත් හේවාජුලිගේ ලියනවා. මේ පිටකොටුවට පැමිණියේ පයින්ද නැත්නම් කොයි විදිහටද කියලා හරියටම තහවුරු වෙලා නැහැ. ඒ වුණත් ලංකාදීපය වාර්තා කරනවා ඒ බව මේ විදිහට පිටකොටුවට පයින්ම ඇවිල්ලා එතනින් ත්‍රිරෝදයෙන් රෝහලට කියලා අනෙකුත් ජාතික පුවත්පත් වාර්තා කරලා තිබ්බා. මේ ආපු විදිය ගැන පිළිබඳව පරීක්ෂණ කරනවා කියලා. කොහොමුණත් IDH රෝහලෙන් පලා ගිය කොරෝනා ආසාදිතයා යුද හමුදා බුද්ධ්‍යංශයේ නිලධාරීන් කණ්ඩායමක් විසින් කොළඹ ජාතික රෝහලේ බාහිර ප්‍රතිකාර අංශය අසලදී ඊ උදෑසන සොයාගනු ලැබුවා කියලා වැඩිදුරටත් මේ විදිහට ලියනවා. යලිත් IDH රෝහලටම රැගෙන යාමට කටයුතු කළා කියලා. රෝහලින් පැන්නේ රෝගියා ඇඳේ සිටිනවා වගේ පෙන්වලා කියලා තමයි කියලා ওই විදිහට වාර්තා කරනවා ලංකාදීපේ. ඒ කියන්නේ ඇඳේ කවුරු හරි ඉන්නවා වගේ පෙන්නලා තමයි කොට්ටමෙට්ට දාලා ඇඳේ පුද්ගලයෙක් ඉන්න විදිහට හදලා තමයි මේ විදිහට පැනලා ගිහින් තියෙන කියලා ලංකාදීපේ අද දවසේදී වාර්තා කරනවා. ඒ අතරේ PHI ඉල්ලීම් ඉටු නොකළහොත් දැඩි ක්‍රියාමාර්ගයක් කියලා
ඩයනා උදයන්ගනේ ලියන්නේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමේ ඉල්ලීම් ඉටු කිරීමට රජය කටයුතු නොකරන්නේ නම් සෞඛ්‍ය ක්ෂේත්‍රයේ හා වෙනත් ක්ෂේත්‍රවල තවත් වෘත්තීය සමිති එක් කර ගනිමින් දැඩි වෘත්තීය ක්‍රියාමාර්ග ගැනීමට සූදානම් බව මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය කියනවා කියලා ওই විදිහට තොරතුරු වාර්තා කරනවා. අපි ලංකාදීපෙන් තොරගෙන අවසාන ප්‍රවෘත්ති දෙක එකක් මහනුවර කුඹල් පෙරහැර අද අනික කතරගම පස්වෙනි පෙරහැර අද කියලා ওই විදිහට ලියනවා. ඓතිහාසික රුහුණු මහා කතරගම දේවාලයේ ඇසළම පෙරහැර මංගල්‍යයේ පස්වෙනි පෙරහැර අද මහජන සහභාගීත්වයෙන් තොරව රාත්‍රියේදී පැවැත්වෙනවා. අතරේ මහනුවර ඓතිහාසික ඇසළ මහා පෙරහැර මංගල්‍යයේ ප්‍රථම කුඹල් පෙරහැර අද රාත්‍රියේ වීදි සංචාරය කරනවා. කුඹල් පෙරහැර අද රාත්‍රී 7:14ට යෙදෙන සුබ මොහොතින් දළදා මාලිගාවේ දකුණු දිශා අභිමුඛව වීදි සංචාරය කිරීමට පිටත් වීමට නියමිතයි කියලා වැඩිදුරටත් ලංකාදීපය ওই විදිහට වාර්තා කරනවා. චතුරංගි. Well, that's a wrap of the newspapers for you this morning. But of course, we need some political entertainment early in the morning as well, especially as the election is very nearby as well. So we're going to take a look at the cartoons in the local newspapers now with Najith. අද අපි කාටුන් බලන සූදානම් වෙන්නේ මුලින්ම තෝරගන්නේ ලංකාදීප පුවත්පතේ පංකජ රුවින්දගේ සරදම් කාටුනේ බලන දේශපාලකතුමකුයි මේ සරදමුයි කතා බහක්. ඇත්තටම සෑර් කාශ්‍යප රජුරුවන්ගේ දේවියගේ ජාතිය මොකද්ද කියලා ඔන්න දැන් එක්කෙනෙක් අහනවා අනිත් එක්කෙනා කියනවා පොඩ්ඩක් හිටපන් සීගිරියට කවුරු හරි අත තියෙනකන් කියලා. දැන් ඔය බෝනෙක මේ රාජ්‍ය සභා මණ්ඩපයට හානි කිරීමත් එක්කම බෝනෙක බාහු රජතුමා ගැන ගොඩක් දිනෙක කතා කරන්න පටන් ගත්තා. එතුමාගේ දේවිය ගැනත් කතා කරන්න ගත්තා. ජාතිය මොකද්ද කියලා. ඉතින් ඒ හින්දා තමයි ඔය කතාව කියන්නේ. ඇත්තටම සර් කාශ්‍යප රජුරුවන්ගේ දේවියගේ ජාතිය මොකද්ද? පොඩ්ඩක් හිටපන් සීගිරියට කවුරු හරි අත තියෙනකන් කියලා ඔය විදිහට කියනවා සරදා. ඒ අතර දිවයින පුවත්පතේ අපි ජයරත්න වික්‍රමසිංහගේ Facebook කාටුනේ තෝරගන්න සූදානම්. මේ ගෙදර උන්දයි මේ ගෙදර එක්කෙනයි අතර කතා බහක් මේ දින මොනවාද කතා වෙන්නේ. පහුගිය කාලේ රට හැදුවයි කියපු අයමනේ බං ආයිත් බලය ඉල්ලන්නේ රට හදන්න කියලා. පහුගිය කාලේ රට හැදුවයි කියපු අයමනේ බං ආයිත් බලය ඉල්ලන්නේ රට හදන්න කියලා. ඔන්න දැන් ඒකට මහත්තයා උත්තර දෙනවා. ඔව් හදපු තරම නම් පේනවා බන්ධනාගාරත් පිරිලා නඩුත් පිරිලා ඉතිරිලා කියලා. මේ බන්ධනාගාරත් පිරිලා හැබැයි නඩුත් ඒ වගේම පිරිලා ඉතිරිලා ගිහින් කියලා තමයි ගෙදර ඈයෝ කතා වෙන්නේ. මේ தி අයිලන්ඩ් පුවත්පතේ කාටුනේ අද දවසේ ජෙෆ්රි අඳින කාටුනේ බලන්න මේ ඡන්ද පෙට්ටිය උඩද කොහෙද හිටගෙන ඉන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයා ඔටුන්නක් දාගෙන එක අතකින් හෙන්ඩුවක් තියාගෙන ඉන්න ඔන්න අනිත් පැත්තෙන් ඉනිමගක් තියලා කවුද නගින්න හදන තව එක්කෙනෙක් ටෙලිෆෝන් එකේ වයර් එක දාලා අදින්න හදනවා. මේ මොකද්ද කරන්න හදන්නේ? අර ඔටුන්න ගන්න නායකත්වයේ කියන ඔටුන්න ගන්න ගොඩක් අය දඟලනවා. එක පැත්තකින් නවීන් දිසානායක මහත්තයා හෙන්ඩුවේ එල්ලලා උඩට එන අතරේදී රවි කරුණානායක මහත්තයා ඉනිමගක් තියාගෙන උඩට ඇවිල්ලා ඔටුන්න ගන්නවා. ඔය අතරේ පැත්තකින් ඉඳන් සජිත් මහත්තයා ටෙලිෆෝන් එකේ අර රිසීවර් එකෙන් ඔටුන්න ගන්න හදනවා කියලා තමයි කියන්නේ. කොහොමුණත් මේ තුන්දෙනාම නායකත්වයේ ගන්න තමයි හදන්නේ කියලා ජෙෆ්රි தி අයිලන්ඩ් පුවත්පතට ඇඳලා තියෙනවා. මේ අද දවසේ දිනමින පුවත්පතට දර්ශ කපුගේ අඳින කාටුනේ බලන්න ජනතාව දැන් මේ දවස්වල සෑහෙන පීඩාවට පත් වෙනවා. මේ සහන දෙනවයි කිව්වොත් අන්තිමේදී පීඩාවට පත් වෙන්නේ ජනතාව. එක්කෙනෙක් එක පැත්තකින් කියනවා 10000ක් දෙනවා කියලා. අනිත් එක්කෙනා කියනවා 20000ක් දෙනවා කියලා. ඉතින් මේ ජනතාවට හිතා ගන්න අමාරුයි කාව තෝරගන්නද කියලා. ජනතාවගේ මේ දවස්වල කටත් බැඳලා තියෙන්නේ. මොකද කොරෝනා වසංගතේ හින්දා ඔය දැන් කටත් වහගෙන ඉන්නේ කියන්න දෙයක්වත් නැහැ. මේ 10000 දෙන පැත්තට යනවද 20000 දෙන පැත්තට යනවද නැත්නම් මේ තියෙන තත්ත්වය හොඳයි කියලා එහෙමම ඉන්නවද කියලා ජනතාව තීරණයක් ගනී අගෝස්තු මාසේ 5 වෙනිදාට. දෙවෙනි පුවත්පතට අද දවසේ උදය විමලසිරි අඳින කාටුනේ බලන්න මේ දවස්වල මේ සීගිරි බිතුසිතුවම් වල ඉන්න අර රූප සුන්දරියන්ට වෙලා තියෙන වැඩේ මේ දවස්වල මල් නෙලන්න ගිය අතරෙදිත් කතා වෙන්නේ මේ ගැනම තමයි. කොමසාරිස්තුමා මේ පොඩ්ඩක් කියනවාද අපි මේ ඉන්නේ පුරාවිද්‍යා භූමියකද නැද්ද කියලා තරහ නැතුව කියලා ඔන්න දැන් අහනවා. කොමසාරිස්තුමා පොඩ්ඩක් කියනවාද මේ අපි ඉන්නේ පුරාවිද්‍යා භූමියකද නැද්ද කියලා තරහ නැතුව කියලා මේ දවස්වල සීගිරි බිතුසිතුවම් වල ඉන්න ඒ රූප සුන්දරියොත් කතා කරලා මැතිවරණ කොමිසමේ සභාපතිතුමාගෙන් වගේම
දැන් මැතිවරණිත් ළඟ හින්දා ඒ අතරේ පුරාවිද්‍යා කොමසාරිස්තුමාගෙන අහනවා අනේ තරහ නැතුව කියන්නකෝ අපි මේ ඉන්නේ පුරාවිද්‍යා භූමියකද නැද්ද කියලා. නැත්තම් ඉතින් මේකත් කවුරු හරි ඇවිල්ලා මේ පොඩි පට්ටම් කරලා දායි ඩෝසර් කරලා දායි හරියට නිකන් අර බුවණක බා රාජ්‍ය සභා මණ්ඩපේ වගේ වෙයිද කියලා තමයි මේ කට්ටිය ඔය අහන්නේ. ඒ අතරේ උදේ විමලසිරිගේ පුරසාරං කාටුනේ අද දවසේ දිවයින පුවත්පතට අඳින්නේ මේ විදිහට පුරණුයි දේශපාලකතුමයි කතා බහක්. ඔන්න දැන් කෙනෙක් කියනවා අනිවාර්යෙන් ඡන්ද පොලට යනකොට පුරන් ඡන්ද කාඩ් එකයි ඩෙන්ටිටි එකයි අරන් යන්න අමතක කරන්න එපා හරිය කියලා ඔන්න දැන් කියනවා දේශපාලකතුමා. මොකද ඉතින් එතුමන්ලා කැමතිනේ ඡන්දේ දා ගන්නවට. ඊට පස්සේ පුරන් අහනවා ඔළුව දාලා ගියට කමක් නැද්ද සර්? ඔළුව දාලා ගියාට කමක් නැද්ද සර්? ඡන්දේ දාන්න ඕනේද කියලා තමයි ඔය අහන්නේ. ඒ අතරේ ලංකාදීප පුවත්පතට තලං අඳින එතුමා කාටුනේ මේ බලන දේශපාලකතුමයි අර දේශපාලකතුමාගේ ඡන්දිය මැරය වගේ කෙනයි කතා බහක්. පොළොන්නරුවට යුතුයකම් ඉටු කරපු මිනිහා කියලා හිටපු ලොක්ක දැන්වීමක් දාලා තියෙනවා. පොළොන්නරුවට යුතුයකම් ඉටු කරපු මිනිහා කියලා හිටපු ලොක්ක දැන්වීමක් දාලා කියලා ඔන්න දැන් පත්තරේ බල ඉන්නකොට කියනවා දේශපාලකතුමා කියනවා පොළොන්නරුවට විතරක් මොකද එතකොට රටේ අනෙක් අයට පොළොන්නරුවට විතරක් මොකටද මේ රටේ අනෙක් අයට මොනවාද කළේ කියලා. එයාලට කොකා පෙන්නුවනේ. එයාලට කොකා පෙන්නුවා කියලා තමයි ඔන්න දැන් කියන්නේ. කිව්වේ කාටද කියලා ඉතින් හැමෝම දන්නවනේ. හිටපු ජනාධිපතිතුමාට තමයි ඔය කියලා තියෙන්නේ. ඒ අතරේ ලංකාදීප පුවත්පතට දාස හපුවාලානගේ අඳින සුවාරිස් කාටුනේ ඔන්න දැන් සුවාරිසුයි අගමැතිතුමයි කතා බහක්. අගමැතිතුමා කියනවා සජිත්ලා වගේ මට උතුරට එකක් කියලා දකුණට එකක් කියන නායකයෙක් නෙවෙයි බං. සජිත්ලා වගේ මම උතුරට එකක් කියලා දකුණට එකක් කියන නායකයෙක් නෙවෙයි බං කියලා ඔන්න දැන් අගමැතිතුමා කියනකොට අතේ 13ක් තියාගෙන තමයි කියන්නේ. එහෙනම් ඉන්දියාවට එකක් කියලා ලංකාවට තවත් එකක් කියන කියලා ඔන්න දැන් නවත්තලා තියෙනවා. එහෙනම් ඉන්දියාවට එකක් කියලා ලංකාවට එකක් කියන කියලා සුවාරිස් ওই විදිහට කියලා තියෙනවා අගමැතිතුමා කියපු දෙයට. ඒ අතරේ ලංකාදීප පුවත්පතට දාස අඳින තවත් කාටුනයක් තමයි මේ බලන්න මේ දවස්වල මේ කරු මේ අරගෙන මේ කට්ටියව නවත්තන්න හදන්නේ කවුද මේ ඉන්න විදිහ නම් පේන්නේ අපිට මේ රවි කරුණානායක මහත්තයා වගේ කෙනෙක්. එතුමා දැන් ඔන්න දැන් මේ කාගේද මන්ද කකුලෙන් අදිනවා. හැබැයි රවි මහත්තයවත් නොදැන එතුමාගේ කකුලෙන් අදින කෙනෙකුත් පිටිපස්සෙන් ඉන්නවා. රවි මහත්තයා කකුලෙන් අදින්නේ කාගේද? එතුමාගේ කකුලෙන් අදින්නේ කවුද? මේ ගැන ඉතින් ඔබ හොඳටම දන්නවා ඇති කියලා අපි හිතනවා. ලංකාදීප පුවත්පතේ තවත් කාටුනයක් මේ 30 හේවා 20ගේ හිනාවැස්ස කාටුනේ. මේ දවස්වල මේ දේශපාලකතුමන්ලා කරන වැඩක් ගැන තමයි ඔය කියන්නේ. හැබැයි ඉතින් අං දෙකකුත් ඇවිල්ලා මේ කට්ටිය මේ කරන්නේ මොකද්ද? මනාප පොරේ මේ දවස්වල. හැබැයි ඉතින් අර මේ සාමාන්‍යයෙන් ගොන් පොරවලදී තමයි අපි දැකලා තියෙන්නේ අං වලින් ඇන ගන්නවා. හැබැයි මේ දිනගේ වලිගේ බලන්නකො වලිගේ ටිකක් වෙනස් වලිගයක් මේ ගොනෙක්ගේ වලිගයක් නෙවෙයි තියෙන්නේ කියලා අපිට හිතෙන්නේ. හැබැයි යටට ඇඳන් ඉන්නේ අමුඩ ඇඳගෙන මනාප පොරේට මේ කට්ටිය ඇවිල්ලා කියලා තමයි කියන්නේ. ජනතාව විදියට අපේ ඔබේ වගකීම හරි විදියට මේ ඡන්දේ රටට හිත ඇති විදියට පාවිච්චි කරන්න ඔබ දන්නවා. දේශපාලකයන් බොහෝ දෙනෙක් විවිධ දේවල් කියාගෙන එනවා. හැබැයි ඉතින් ඔබේ හෘද සාක්ෂිය අගෝස්තු මාසේ 5 වෙනිදාට ඔබට පිළිතුරු ලබා දෙයි කියලා අපි විශ්වාස කරනවා. Thank you, Najid. That was very entertaining indeed. And with that, we have in fact come to the end of the newspapers. We have Hatvani Paya coming up in just a bit. But before that, we need to take a short break. Stay with us.